ආයිබෝවන් බයිනරි කැම්පස් වෙත ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අරගෙන ආවිලා තියෙන්නේ තවත් එක ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් ස්ට්‍රැටජි එකට යන්න කලින් දේවල් කීපයක් තියෙනවා මතක් කරන්න. පළවෙනි දේ තමයි අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම්. ඒ වගේම තමයි එහා පැත්තේ බෙල් අයිකන් එක ක්ලික් කරන්න, වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම මගේ යාළුවෝ ඉන්නවා නම් මේක ෂෙයා කරන්න. එයාලටත් බලන්න. ඒ වගේම තමයි ඔයාලගෙන් පොඩි දෙයක් ඉල්ලනවා. අපේ channel එක ගැන ඔයාලට හිතෙන්නේ මොනවාද? හොඳ නරක දෙකම පහලින් කමෙන්ට් කරන්න කියලා ආරාධනා කරනවා. මොකද මම මේ කරගෙන යන වැඩේ හොඳයිද නරකයිද කියලා මට දැනගන්න ඕන. ගොඩක් කට්ටිය මට මෙසේජ් කරනවා. මෙසේජ් කරලා හොඳයි කියලා කියනවා. හැබැයි මම ආසයි හැමෝම මේකට මොකද කියන්නේ? මගේ channel එකට මොකද කියන්නේ කියලා දැනගන්න. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් කරන්න අපේ channel එක හොඳයිද නරකයිද? ඔයාලට ඉගෙන ගන්න දේවල් channel එකේ තියනවද නැද්ද කියලා. ඉතින් ස්ට්‍රැටජි වීඩියෝ එකක් මම කලින් කිව්වා වගේ කරන්නේ ගොඩක් දෙනෙක් කියලා තිබ්බා ෆෝන් එකකින් කරන්න පුළුවන් ස්ට්‍රැටජි එකක් ගේන්න කියලා. ඉතින් අද ඒකත් ඔයාලට ෆෝන් එකකින් කරන්න පුළුවන්. ඒ වගේම තමයි කම්පියුටර් එකකින් කරන්නත් පුළුවන්. ෆෝන් එකෙන් කරන්න පුළුවන් කියන අනිවාර්යයෙන්ම කම්පියුටර් එකකින්, ටැබ් එකකින්, ලැප්ටොප් එකකින් ඔයාලට කරන්න පුළුවන්. ඉතින් අපි වීඩියෝ එකට යන් මේක මාකට් එක volatility 100 index තමයි මම සිලෙක්ට් කරලා තියෙන්නේ. හැබැයි ඔයාලට කැමති මාකට් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. අපි ට්‍රේඩ් කරන මෙතඩ් එක rise and fall. මෙතනින් ඔයා rise and fall සිලෙක්ට් කරගන්න. ඊළඟට ඩියුරේෂන් එක. ඩියුරේෂන් එක අපි දාගන්නේ 5 tick. අද අපි tick trading strategy එකක් තමයි කරන්නේ. ඉතින් මම මේකෙදි ඩොලර් 7ක් වගේ earn කරන්න තමයි බලාගෙන ඉන්නේ. ඒතර ස්ටේක් එක ඔයා කැමති ගානකින් ගන්න ට්‍රේඩින් මැනේජ්මන්ට් එකක් පාවිච්චි කරනවා නම් ට්‍රේඩින් මැනේජ්මන්ට් එකේ විදිහට ඔයා ස්ටේක් එක ගන්න. ඉතින් මම හැමදාම කියනවා වගේ tick trading වලට නම් ඔයා ට්‍රේඩින් මැනේජ්මන්ට් එකක් පාවිච්චි කරන තරමට ඔයාට රිස්ක් එක අඩුවෙන් මේක කරන්න පුළුවන්. මෙතන allow equal කියන ටික එකක් දාලා තියන්න. allow equal ටික එකෙන් වෙන්නේ අපි සාමාන්‍යයෙන් මම ඒකත් කියනවා. මොකද ඒකත් අහලා තිබ්බ ගොඩක් කට්ටිය මේ මම කලින් වීඩියෝස් වලත් දාලා තිබ්බ නිසා allow equal කියන ටික එකෙන් මොකද්ද වෙන්නේ කියලා. අපි සාමාන්‍යයෙන් rise and fall වගේ ස්ට්‍රැටජි එක වෙන්නේ අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙච්ච තැන ඉඳන් ටික් 5ක් යද්දි price එක 6 වෙනවද? එහෙම නැත්නම් ටික් 5ක් යද්දි price එක low වෙනවද? ඔන්න ওই දෙක තමයි අපිට කරන්න තියෙන්නේ. ඒතකොට අපි ගත්තොත් එහෙම higher trade එකක්. මෙන්න මේ වගේ ගත්තොත් මම නිකන් දැම්මේ trade එක. higher trade එකක් දැම්මොත් ඔයාලට පේනවා trade එකට අපි enter වෙච්ච තැන ඉඳන් නේ trade එකට enter වෙච්ච තැන ඉඳන් මෙන්න මේ වගේ කොළ පාටින් ඉරක් තියෙනවා. ඒ කියන්නේ මේ line එකෙන් උඩට යන්න ඕන ඔයා trade එක win කරන්න 6 එකක් දැම්මොත්. එහෙම නැත්නම් පහළට යන්න ඕනේ ඔයා low එකක් දැම්මොත්. එතකොට මේ line එක උඩම trade එක close වුණොත් එහෙම නැත්නම් අපි කිව්වොත් එහෙම trade එකට enter වෙන price එකෙන්ම trade එක close වුණොත් ඔයා මෙන්න මේ allow equal කියන tick එක දාලා තිබ්බොත් ඔයාට payout එක ගෙවනවා. එහෙම නැත්නම් ඔයා මේ trade එක loss වෙනවා. ඒ නිසා මෙන්න මේ allow equal කියන tick එක අනිවාර්යයෙන්ම දාන්න. එහෙම වුණොත් ඔයාට additional winning chance එකක් තියෙනවා මේ rise and fall කියන method එකේදී. rise and fall method එකේ අපි ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් 150ක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ 50-50 නේ තියෙන්නේ. හැබැයි මේ allow equal කියන tick එක දැම්මොත් ඔයාට win කරන්න chances තව එකක් එනවා. ඒ කියන්නේ 3න් 2ක් ඔයාට win කරන්න chance එක තියෙනවා. ඉතින් allow equal එකේ price එකේම close වෙන්නේ බොහොම කලාතුරකින්. ඉතින් කලාතුරකින් උනත් ඒක අපිට වටිනවා. මොකද trade එක අපි win කරන නිසා. ඒ නිසා මේක අනිවාර්යයෙන්ම දාලා තියන්න. හරි. ඒතර මෙන්න මේ විදිහට තමයි අපි settings ටික හදා ගන්න තියෙන්නේ. ඊළඟට අපි මෙන්න මෙතන පහළ තියෙන chart එකට එන්න ඕනේ. මේ chart කෙනෙක් ක්ලික් කරාම ඔයාලට මෙන්න මේ වගේ tick බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයා indicator එකක් මේකට add කර ගන්න ඕන. ඔයා එන්න මෙතනින් indicators වලට මෙතන ඇවිල්ලා ඔයා type කරන්න RSI කියලා. හරි. මම මෙතන RSI කියලා type කරලා තියෙන්නේ. relative strength index කියලා ඔයාට බලා ගන්න පුළුවන් indicator එකක්. ඔයා මේක ක්ලික් කරන්න. මේක settings මොකුත් වෙනස් කරන්න එපා. මෙතන පහළට ඇවිල්ලා මේක okay කරන්න. හරි. ඔන්න මම indicator එක දාගත්තා. දැන් මම කියන්නම් මේකේ කොහොමද අපි trade එකකට enter වෙන්නේ කියලා. ඔයාට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා කඩ ඉරක්. ඒ වගේමයි මෙන්න මෙතනක් තියෙනවා කඩ ඉරක්. හරි. එතන මේ කඩ ඉර මැදින් ඔයාට පේනවා මේ පොඩි
ඉරක් වගේ ගිහින් තියෙනවා මෙන්න මෙතනින්. හරිද? මෙතනදී අපිට ලයින් එක ප්ලේස් ඇඳ ගන්න බෑ මේ platform එකේදී. අපිට ලයින් එකක් ඇඳ ගන්න පුළුවන්කමක් තිබ්බනම් මේක හරියම ලේසි. ඔයාලා ටක් ගාලා දැක්ක ගමන් පේනවා. ඒතකොට මේකෙදී අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. මෙන්න මේ මැදින් තියෙන ලයින් එක මේ RSI ලයින් එක කපන වෙලාවේදී. උදාහරණයක් විදිහට ගත්තොත් මේ බලන්නකෝ. මෙයා මෙන්න මෙහෙම ඇවිල්ලා මෙන්න මෙතනින් අර මැදින් තියෙන ලයින් එක කපනවා පහළට. එහෙනම් මේ විදිහට පහළට කපද්දි මෙන්න මේ ලයින් එක අපි ගන්නේ ලෝව එකක්. මේ වගේ මෙතනින් පහළට කපද්දි අපි ගන්නවා ලෝව එකක්. ඒ වගේම තමයි මෙයා මෙහෙම ඇවිල්ලා මේ ලයින් එක ඉහළට කපද්දි මේ ලයින් එක ඉහළට කපද්දි අපි ගන්නවා 6 එකක්. මම හිතනවා ඒක තේරෙන්නේ නැති කියලා ඔයාලට අපි ගන්නවා 6 එකක්. මෙන්න මේ කඩිරි තියෙනවානේ. මෙන්න මේ කඩිරි වලට මැදින් තියෙන ලයින් එකේ හරි. මෙන්න මේ කඩිරි තියෙනවානේ. මෙන්න මේ කඩිරි දෙකට මැදින් යන ලයින් එක CCI ලයින් එක පහළට කපද්දි ඔයා ගන්නවා ලෝව එකක්. ඉහළට කපද්දි ඔයා ගන්නවා 6 ට්‍රේඩ් එකක්. හරිද? ඒ විදිහට තමයි මේ ස්ට්‍රැටජි එක කරන්න තියෙන්නේ. හරි. තව දෙයක් තියෙනවා කියන්න එක අමතකුණා කියන්න. ඉතින් ඔයා මේ මාසේ ක්ලාස් එකට එද්දි මේ මාසේ අපේ ක්ලාස් එකට ජොයින් වෙන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයා ක්ලාස් එකට එද්දි තවත් බයිනරි කරනවා වගේ යාළුවෙක් ක්ලාස් එකට එක්කගෙන ආවොත් ওই දෙන්නටම ලොකු බෙනිෆිට් එකක් තියෙනවා ක්ලාස් ෆී එකේ. ඉතින් එහෙම ඉන්නවා නම් කවුරු හරි මම නම්බර් එක දාලා තියෙනවා. නම්බර් එකට කතා කරන්න. එතකොට ඔයාට ඒ ක්ලාස් එකේ විස්තර සහ ඔයාට හම්බෙන බෙනිෆිට් ගැන දැනගන්න පුළුවන්. ඒ නිසා වගේ යාළුවෙක් කවුරු හරි එක්කගෙන එනවා නම් ක්ලාස් එකට ඔයාට ඒ බෙනිෆිට් එකත් අපේ ගන්න පුළුවන්. ඉතින් යාළුවෙක් එක්කගෙන එනවා කියන්නේ ඔයා මේ බයිනරි කරන තව යාළුවෝ ඇති වාගේ. ඉතින් ඒ යාළුවෙක්ටත් කියන්න මෙහෙම දෙයක් තියෙනවා. ක්ලාස් එකට යන්න කියලා. එහෙම වුණොත් ඒ බෙනිෆිට් එක ඔයාලට ගන්න පුළුවන්. හරි. ඉතින් අපි ස්ට්‍රැටජි එකට ගියොත් ආපහු මම කිව්වා මේ CCI ලයින් එක මේ මැදින් තියෙන ලයින් එක පහළට කපද්දි ලෝ එකක් ගන්නවා. ඉහළට කපද්දි 6 එකක් ගන්නවා. ওই විදිහට තමයි කරන්නේ. ඉතින් මම මේකට ට්‍රේඩින් මැනේජ්මන්ට් එක පාවිච්චි කරනවා. අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. හරි. ට්‍රේඩින් මැනේජ්මන්ට් එක අපි බලමු පළවෙනි ස්ටේක් එක ගන්න කියන්නේ 3.766න්. එහෙනම් මම මෙතෙන් ඇවිල්ලා දා ගන්නවා 3.766. ඉතින් අපිට ට්‍රේඩ් 10ක් තියෙනවා. 10න් අපිට 4යි වින් කරන්න තියෙන්නේ. ට්‍රේඩ් 4ක් වින් කරොත් අපේ ප්‍රොෆිට් එක එනවා. හරි. හරි. එතකොට මෙහා පළවෙනි ස්ටේක් එක ගන්න කියනවා 3.766න්. මම මෙතෙන් ඇවිල්ලා 3.766න් ගන්නවා ට්‍රේඩ් එක. හරි. ඉතින් මම අද ට්‍රේඩ් 4යි වින් කරන්නේ ට්‍රේඩ් 10කින්. බලමු. හරි. දැන් අපිට තියෙන්නේ මෙයා උඩට ක්‍රොස් වෙන වෙලාවට ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න 6 ට්‍රේඩ් එකක්. හරි. බලමු. හරි. ඔන්න ට්‍රේඩ් එකට එන්ටර් වුණා. පොඩ්ඩක් ඩිලේ වුණා වගේ කමන්නේ බලමු. හරි. ඔන්න අපි පළවෙනි ට්‍රේඩ් එක වින් කරා. 3.766න් ගත්තේ 3.749ක ප්‍රොෆිට් එකක් ආවා. අපි යන් එහෙනම් ඊළඟ ට්‍රේඩ් එකට අපි බලමු මේක රිසල්ට් එකක් මෙතන දාමු වින් කරා කියලා. එහෙනම් 2.38න් ගන්න කියන්නේ ඊළඟ ස්ටේක් එක. මෙතන අපි ප්‍රොෆිට් එක ඕවරෝල් ප්‍රොෆිට් එක මේ වෙද්දි ඩොලර් 3.748ක් තියෙනවා. 2.38න් ගන්න කියන්නේ අපි එහෙනම් මෙතෙන් ඇවිල්ලා 2.38න් ගමු ට්‍රේඩ් එක. හරි. එතනින් පහළට ඇවිල්ලා බලන්නමු. මේ ලයින් එක පහළට ක්‍රොස් වෙන වෙලාවට අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙමු. තාම නෑ. හරි. ඔන්න පහළට ක්‍රොස් වුණා. මම ගත්ත ට්‍රේඩ් එක. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. එහෙනම් මෙතන අපි දානවා capital W. එහෙනම් මේ ට්‍රේඩ් එකෙන් පස්සේ අපේ තුන්වෙනි ට්‍රේඩ් එක ගන්න කියන්නේ 1.16න් ඔයාලට පේනවා මේ වෙද්දී අපි ඩොලර් 5.74ක් එහෙම නැත්නම් රුපියල් වලින් ගත්තොත් 1300ක් ප්‍රොෆිට් කරලා තියෙනවා. 1.16න් ගන්න කියන්නේ ට්‍රේඩ් එක. එහෙනම් අපි මෙතෙන් ඇවිල්ලා 1.16න් ගන්නවා ට්‍රේඩ් එක. හරි. අපි බලන්නමු. මෙන්න මෙයා මෙතනින්
15ට ක්‍රොස් කරන වෙලාවට ට්‍රේඩ් එකට අපි එන්ටර් වෙමු. තව එකයි. හරි. ඔන්න 15ට ක්‍රොස් වුණා මම ගත්ත ට්‍රේඩ් එක. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ලොස් වුණා. ප්‍රශ්නයක් නැහැ ලොස් වෙද්දි බය වෙන්න එපා. ට්‍රේඩ් එකක් ලොස් වුණා කියලා කවුරුත් ඔයාලට මොකුත් කියන්නේ නැහැ. හරි. අපිට තව ට්‍රේඩ් 7ක් තියෙනවා. 7ෙන් 2යි වින් කරන්න තියෙන්නේ. ඊළඟට 2.7.4ෙන් ගන්න කියන ට්‍රේඩ් එකක්. 2.7.4ෙන් අපි ගමු ට්‍රේඩ් එකක්. හරි. බලන්න මෙතනින් හරි ඔන්න උඩට ක්‍රොස් වුණා. මම ගත්ත ට්‍රේඩ් එක. බලන්නමු. හරි. ඒ ට්‍රේඩ් එකත් අපි ලොස් වුණා. ප්‍රශ්නයක් නැහැ. අපි මෙතන අයිත් දානවා කැපිටල් ලෙට්. ඉතින් දැන් ඔන්න අපි ට්‍රේඩ් දෙකක් එක ළඟ වින් කරලා තිනවා. ට්‍රේඩ් දෙකක් එක ළඟ ලොස් වෙලා තියෙනවා. ඉතින් කලබල වෙන්න දෙයක් නැහැ. අපිට තව ට්‍රේඩ් 6ක් තියෙනවා. 6ෙන් 2යි වින් කරන්න තියෙන්නේ. ඊළඟට 3.749ෙන් ගන්නවා ට්‍රේඩ් එකක්. අපි මෙතන 3.749ෙන් ගමු ට්‍රේඩ්. අපිට තව ට්‍රේඩ් 6ෙන් 2ක් තියෙනවා වින් කරන්න. හරි. ඔන්න දැන් 15ට එනවා වගේ. බලමු. හරි. තාම නෑ. මෙන්න මේ RSI ලයින් එක මේ මැදින් තියෙන පොඩි ලයින් එකෙන් ක්‍රොස් වෙන්න ඕනේ. ක්‍රොස් වෙන ඩිරෙක්ෂන් එකට තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. හරි. බලන් ඉමු. තාම නෑ. තාම නෑ. හරි. දැන් ක්‍රොස් වෙයිද? හරි. ඔන්න ක්‍රොස් වුණා. මම ගත්ත ලෝ ට්‍රේඩ් එකක්. බලමු. හරි. ඔන්න අපේ ට්‍රේඩ් එක අපි වින් කරා. එහෙනම් මෙතෙන් ආවා. අපි දැම්මා කැපිටල් W. දැන් ඔයාලට පේනවා අපි මේ වෙද්දි ඩොලර් 5.86ක් හොයලා තියෙනවා. තව අපිට එක ට්‍රේඩ් එකයි වින් කරන්න තියෙන අපේ ඩොලර් 7 එනවා. එහෙනම් 1.36න් ගන්න තියෙන ට්‍රේඩ් එක මම මෙතන 1.36 දානවා. 1.36. ආපහු බලන් ඉමු අපි මෙයා මෙතනින් 15ට ක්‍රොස් කරනකම් අපි එතකොට ලෝවර් ට්‍රේඩ් එකක් පර්චේස් කරමු. ඉතින් මේ ගොඩක් කට්ටිය ට්‍රේඩ් කරන එකට කියන්නේ ගහනවා කියලා. මම දන්නේ මොනවද ගහන්නේ කියලා. හරිද? එහෙම නැත්නම් සෙල්ලම් කරනවා. ඉතින් ඒ වගේ වචන පාවිච්චි කරන්න එපා. අපි ට්‍රේඩ් කරද්දී ඇත්තටම කිව්වොත් ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න ඕන. ටික් ට්‍රේඩින් හරි මිනිට් ට්‍රේඩින් හරි. ඉතින් ඒවට හරි වචන තියෙන ඒ වචන පාවිච්චි කරන්න. එතකොට තමයි Taman ප්‍රොෆෙෂනල් කියලා පේන්නේ. හරි ඔන්න මම මෙතන ක්‍රොස් වුණා. මම ආපහු ලෝ ට්‍රේඩ් එකක් ගත්තා. බලමු අපි. හරි මේක ලොස් වෙයි වගේ. බලමු. නෑ. එකත් ප්‍රොෆිට් කරානේ. හරි. ඔන්න මාකට් එක උඩට ගිහිල්ලා ඒ ට්‍රේඩ් එක ක්ලෝස් වුණා. හරි. අපි එහෙනම් මේකත් වින් කරා. දැන් ඔයාලට පේනවා අපි මේ වෙද්දි ඩොලර් 7ක් earn කරා. රුපියල් වලින් ගත්තොත් 1644ක් ප්‍රොෆිට් කරා. ඉතින් මෙන්න මේ විදිහට තමයි කරන්න තියෙන්නේ. ට්‍රේඩ් 6යි දැම්මේ. දවසට මම ට්‍රේඩ් 6යි දාලා තියෙන්නේ. ට්‍රේඩ් දෙකක් ලොස් වෙලා තියෙනවා. ට්‍රේඩ් 4ක් වින් කරලා තියෙනවා. ඉතින් මම අර කියපු ටික හිතට කියන්නම්. ඉතින් මේක බිස්නස් එකක්. හරිද? ඒතකොට බිස්නස් එක ඇතුලේ සෙල්ලම් නැහැ. සෙල්ලම් කරන එකක් නෙවෙයි. මේක ගේම් එකක් නෙවෙයි. ඒ වගේම තමයි මේක ට්‍රේඩින්. ඒතකොට ට්‍රේඩින් වලදී අපි ට්‍රේඩ් එකක් දානවා කියලා තමයි කියන්නේ. එහෙම නැත්නම් ගහනවා කියලා කියන්නේ නැහැ. හරි. ඕවන්න ගහනවා කියනවා සමහර කට්ටිය මැචස් ඩිපොස් ගහනවා කියනවා. ඉතින් ඒ වගේ වචන හරි වචන පාවිච්චි කරන්න. මොකද එතකොට තමයි මේක ලස්සන. මේ හොඳ දෙයක් කරද්දී ඒ ලස්සන විදිහට අපි කරමු. ඉතින් කවුරු හරි එහෙම කියන කෙනෙක් ඉන්නවනම් කැමති නම් කියන්න මට ප්‍රශ්නයක් නැහැ. කිව්වත් නැතත් මම කියන්නේ
අපි මේක කරද්දී හරි විදිහට බිස්නස් එකක් කරන විදිහට කරන්න ඕනේ සහ තමන් මේක කරද්දී තමන්ගේ ප්‍රොෆෙෂනල් එක පේන්න ඕන. නේ? අපි ලක්ෂ ගණන් හෙව්වත් වැඩක් නැහැ මේක හරි විදිහට මේක මොකද්ද කියන දේ දන්නේ නැතුව. සහ හරි විදිහට මේක පාවිච්චි කරන්නේ නැතුව. මම මේ කියන්නේ මගේ මතේ. මොකද අපි මම හිතන විදිහට අපි කරන ඕනම දෙයක් හරි විදිහට කරන්න ඕනේ. ඒ නිසා මේ වචන පාවිච්චි කරන්න එපා. මේ පාවිච්චි කරන කෙනෙක් ඉන්නවා නම් නොදැනුවත්කමින් පාවිච්චි කරන කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම අර විදිහට ලස්සනට මම ට්‍රේඩ් එකක් දැම්මා. ට්‍රේඩ් එකක් කරා. හරි? අන්නේ විදිහට පාවිච්චි කරන්න ඉතින් කෙනෙකුට කියන්න පුළුවන් වචන ගැන කියනවා කියලා නෑ. මම කියන්නේ කලින් කිව්වා වගේම මේක අපි හරි විදිහට කරන්න ඕනේ ලස්සන දෙයක්. ඉතින් මේ ලස්සන දේ ලස්සන විදිහට අපි කරන්න ඕනේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ සෙෂන් එක කම්ප්ලීට් උනේ. ඩොලර් 7.15ක් අපි හෙව්වා මේ සෙෂන් එකේ. ඉතින් ඔයාලට තේරෙනවා ඇති කොච්චර ලේසිද මේක කරන්න කියලා. නේ? කොච්චර ලේසිද කරන්න. සාමාන්‍ය ට්‍රේඩ් 6යි අපි දැම්මේ අද දවසට. ඒ නිසා බය නැතුව ට්‍රේඩ් කරන්න. බය වුණොත් අපිට කිසිම දෙයක් කරන්න බෑ. ඔයාලා දන්නවා. බය වුණොත් අපේ ඇඟ සම්පූර්ණයෙන්ම මොකද වෙන්නේ? වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම බය හිතුනොත් නේ? බය හිතුනොත් අපේ ඇඟේ මොකද වෙන්නේ? අපේ ඇඟේ එක එක හෝමෝන හැදෙනවා. ඒතකොට ඒ හැදුනාන් පස්සේ ඔයා කරන වැඩක් වේගවත් කරන්නත් පුළුවන් මේ හෝමෝන වලට. ඒ වගේම තමයි ඔයා කරන වැඩක් ඩිලේ කරන්නත් පුළුවන් මේ හෝමෝන වලට. එතකොට සාමාන්‍යයෙන් අපි ගත්තොත් බය වුණාම මොකද වෙන්නේ? සමහර කට්ටිය ඉන්නවා සුසන්තිකාට වඩා හයියෙන් දුවනවා. නේ බල්ලෙක්ගෙන් පැන්නුවොත් කවදාවත් දුවල නැහැ තරම් හයියෙන්. හැබැයි බල්ලෙක් පැන්නුවොත් අර සුසන්තිකත් පහු කරගෙන දුවන්න පුළුවන් එනර්ජි එකක් එනවා. නේ අඩි ගණන් උස තාප්ප වලින් පයින්න එනර්ජි එකක් එනවා. කොහොම දෙන්නේ? ඒක තමයි ඒ හෝමෝන වලින් කරන්නේ. ඒ වගේම තමයි මොලේට දුන්නොත් මෙයා කරන්නේ රිස්ක් එකක් තියෙන දෙයක්. ඒ නිසා ඔයාගේ හිතේ බය ඇති වුණොත් ඒ වැඩේ ඩිලේ කරන්නත් පුළුවන්. ඒ කරන එක වළක්වන්නත් පුළුවන්. ඒ නිසා බය හිතුනොත් බය වුණොත් ට්‍රේඩ් කරන එක පොඩ්ඩක් නවත්තලා සින්දුවක් අහන්න, ගෙදර කට්ටියත් එක්ක ගිහිල්ලා පොඩ්ඩක් කතා කරන්න, එළිය පොඩ්ඩක් ඇවිදලා එන්න. ඒ වගේ දේවල් කරලා ඇවිල්ලා ආපහු ට්‍රේඩ් කරන්න. එතකොට අර තීත්ප බය ගතිය පොඩ්ඩක් කැරලා යනවා සහ අපේ ඔළුව අපි පොඩ්ඩක් කූල් ඩවුන් වෙනවා. ඒ නිසා බය හිතෙනවා නම් සමහර කට්ටිය ඉන්නවා අත වේවුලනවා, ගැහෙනවා. ඉතින් ඔය වගේ ප්‍රශ්න තියෙනවා. හරි. ඉතින් ඒ වගේ දේවල් ඔයාටත් එහෙම වෙනවා නම් බය හිතෙනවා නම් අනිවාර්යයෙන්ම පොඩ්ඩක් රිලැක්ස් වෙන්න, සින්දුවක් අහන්න, YouTube එකේ වීඩියෝස් තියෙන ඕන තරම් බලන්න, නිකන් ජෝක් වීඩියෝ එකක් බලන්න. ඒ වගේ දේවල් කරලා අර තියෙන දේවල් ඔළුවේ තියෙන දේවල් පොඩ්ඩක් අයින් කරගෙන කූල් ඩවුන් වෙන්න. ඒතර ඔයා ලොස් වෙනවා නම් ඒත් එහෙමයි. ඔයා ලොස් වෙනවා වගේ නම් ඔයාට බයයි නම් ට්‍රේඩ් කරන්න සහ ඔයාට ලොස් එක රිකවර් කරන්න ඕන නම් කොයි විදිහට මම කියන්නේ ලොස් එක රිකවර් කරන්න පස්සෙන් යන්න කියලා. ලොස් එක රිකවර් කරන්න ඕන නම් ඒත් එකපාර ලොස් වෙන ගානට ට්‍රේඩ් දාගෙන යන්න එපා. පොඩ්ඩක් වෙලා ඉඳලා සින්දුවක් අහලා වීඩියෝ එකක් බලලා එළිය පොඩ්ඩක් ඇවිදලා ගෙදර කට්ටියත් එක්ක කතා කරලා පොඩ්ඩක් ඔයා රිලැක්ස් වෙලා ආපහු වෙන්න ට්‍රේඩ් කරන්න. එතකොට අර හිතේ තියෙන බය ගතියත් ඇරලා ගිහිල්ලා මේ වැඩේ හරියට ඔළුව පාවිච්චි කරලා කරන්න පුළුවන් ලෙවල් එකකට ඔයා එයි. ඒ නිසා ඒකත් මතක් කරනවා. ආපහු සැරයක් මතක් කරන්නම් කලින් මම මුලින්ම කියපු ටික. ඉතින් අපේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම අපිට subscribe කරන්න, bell icon එක click කරන්න. ඒ වගේම අපේ channel එක ගැන හිතන දේවල් පහලින් comment කරන්න. අනිවාර්යෙන් ගොඩක් වැදගත් මට. ඒ නිසා අපි හොඳයිද නරකයිද කියන දේවල් පහලින් comment කරන්න. ඒ වගේමයි මම කලින් කිව්වා අපේ classes වලට join වෙනවා නම් ඔයත් එක්ක තව ඔයාගේ යාළුවෙක් ආවොත් අපේ class fee එකෙන් ලොකු benefit එකක් ඔයාට හම්බ වෙනවා. ඒ benefit එකත් ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් class එකට join වෙද්දී කවුරු හරි තමන්ගේ යාළුවෙක් එක්කගෙන ඉන්න මේ binary trading කරන එකනේ. හරි. ඒ දේවල් ටිකක් මතක් කරනවා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ඔයාලට සුබ දවසක්. ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු සියරටම good luck. මොකෝ මේ අදත් ගෑස් නැද්ද? ගෑස් තමයි. ගෑසුත් නෑ, සල්ලිත් නෑ. මේ වෙනකොට අපත් නැති වෙලා තියෙන්නේ. ඕකනේ මං කිව්වේ හරියට බයිනරි එක කරගෙන හිටියානම් ඉවරයිනේ. එහෙනම් මොනවා වුණත් ජොලියේ ඉන්නවනේ. හරියන්නේ කොහෙද පොත් පිරෙන්නේ ස්ට්‍රැටජිස් තිබ්බත් හැමදාම ලොස් විතරයි. කොච්චර try කළත් හරියන්නේ නෑනේ. ස්ට්‍රැටජිස් විතරක් නෙමෙයි, තව කොච්චර දේවල් තියෙනවද?
ඔයා කොහොමද ඔච්චර දේවල් දන්නේ? ඔයාට නම් වැඩේ අල්ලලා ගිහිල්ලා වගේ නේද? මටත් ආයෙත් හරියට කරන්න ආසයි. මෙහෙමයි. මෙන්න මේ ෆෝන් නම්බර් එකට කතා කරන්න. මේක බයිනරි කැම්පස් එකේ ෆෝන් නම්බර් එක. ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් වගේ බයිනරි කරන්නේ කොහොමද කියලා එයාලා කියලා දෙයි. ඒ වගේම තමයි YouTube එකේ බලන්න බයිනරි කැම්පස් කියලා. ඒකෙත් ඔයාට ඉගෙන ගන්න දේවල් ගොඩාක් තියෙයි. හරි. මං දැම්ම කෝල් එකක් දීලා බලන්න. ඔව් මං කියනවට try කරලා බලන්නකෝ. බයිනරි මගින් හරි විදිහට earn කරන්න. ඔබත් අදම බයිනරි කැම්පස් හා සම්බන්ධ වන්න. 076 881 88.02 ගොඩ යන කලාව